අඩෝ සුද්දා, අද මට හැන්දෑවේ කතාවක් කියලා දෙනවා බෝ. ආ දෙන්නම්කෝ සුපිරියක් මම. ඔන්න හැන්දට රෑට නින්ද යන්නේ නැති අවුලක් තිබුණලු. මූ ඉතින් ඒකට මොකක් හරි ප්‍රතිකර්මයක් කරන්න කියලා මනෝ ඩොකෙක් ගාවට ගියාලු. ගිහින් ඩොකාට සීන් එක කිව්වලු. ඉතින් ඩොකා හැන්දගේ නින්ද යන්නේ නැති ලෙඩේට ප්‍රතිකර්මයක් දුන්නලු. හැන්දත් හැපි එකේ ගෙදර ගියා. රෑත් වුණා. දැන් මූ ඇඳට වෙලා අර ඩොකා කියපු විදියට ප්‍රතිකර්මය කරනවලු. මෙහෙම මගේ අත් දෙක දැන් නිදාගන්න. මගේ කකුල් දෙක නිදාගන්න. මගේ කලව නිදාගන්න. මගේ අතේ ඇඟිලි නිදාගන්න කියලා මෙහෙම ඔහොම ඔහොම කියාගෙන යනවලු. මූට නින්දක් යාගෙන එද්දිම ඇම්ඩගේ බිරිඳ දුහුල් නයිටියකුත් ඇඳගෙන සරාගේ විදියට කාමරේට ආවලු. එතකොට ඇම්ඩා හයියෙන් කෑ ගහලා මෙහෙම කිව්වලු. හා හා නැගිටපල්ලා නැගිටපල්ලා දැන්ම නිදා ගන්න වෙන්නේ නෑ කියලා. අඩෝ ඒක පට්ටනේ.